අද දෙරණ සත්‍ය ප්‍රථමයෙන් ප්‍රවෘත්ති සංස්කරණය චොමින්ද කුමාර ගමගේ ප්‍රකාශය ලහිරු ජයවර්ධන අද දෙරණ ප්‍රධාන පුවත් සිරස්තල ළමාරෝහලේ සත්කමකින් තුන් හැවිරිදි දරුවේ කුමරුට වෛද්‍ය නොසලකිල්ලෙන් දරුවා මියගිය බව දෙමව්පියන් කියයි කුවේටේදී මද්‍රව්‍ය චෝදනා ලැබූ ලාංකිකයෙකුට මරණ දඬුවම මන්ත්‍රී අමරකීර්ති ඝාතන සැකකරුවන්ට ඇප ඔතුරු නැගෙනහිර හර්තාල් අද දෙරණ දේශීය පුවත් The big story කොළඹ රජයේ ආර්යා ළමාරෝහලේදී වකුගඩු ශල්‍ය කර්මයකින් පසු තුන් හැවිරිදි දරුවෙකු මිය යාමේ සිදුවීම වෛද්‍යවරුන්ගේ නොසලකිල්ලෙන් සිදු වූ බවට මව්පියන් චෝදනා කරනවා. වකුගඩු ආශ්‍රිත ශල්‍ය කර්මයකින් පසු විෂ බීජයක් ශරීරගත වීම හේතුවෙන් රජයේ ආර්යා ළමාරෝහලේ දැඩි සත්කාර ඒකකයේ ප්‍රතිකාර ලැබමින් සිටි කොටහේන ප්‍රදේශයේ පදිංචි වයස අවුරුදු 3යි මාස 3ක් වූ පිරිමි දරුවෙකු ඊයේ මිය ගොස් තිබුණා. එම දරුවාගේ වකුගඩු ආශ්‍රිත රෝගී තත්ත්වයක් පවතින බවට වෛද්‍යවරුන් විසින් හඳුනාගෙන තිබු අතර වම් වකුගඩුව ඉවත් කළ යුතු බවත් දකුණු වකුගඩුව නිරෝගී තත්ත්වයේ පවතින බවත් වෛද්‍යවරුන් හඳුනාගෙන තිබු බවයි වාර්තා වන්නේ. කෙසේ වෙතත් නිරෝගී දකුණු වකුගඩුවත් ශල්‍ය කර්මය අතරතුර ඉවත් වී ඇති බවට වෛද්‍යවරුන් පසුව ප්‍රකාශ කළ බව මව්පියන් පවසනවා. වකුගඩු දෙකම නොමැතිවීම හේතුවෙන් වකුගඩුවක් බද්ධ කිරීමට සිදු කරන තෙක් රුධිර කාන්තුකරණ ප්‍රතිකාර සඳහා යොමු කර සිටි දරුවා විෂබීජයක් ශරීරගත වීමෙන් මිය ගොස් තිබෙනවා. වකුගඩු ශල්‍ය කර්මය සිදු කළ වෛද්‍යවරුන්ගේ නොසලකිල්ල මීට හේතු වූ බවයි දරුවාගේ පියා පවසන්නේ. ඒක වකුගඩුව පොඩි කාලේ ඉඳලා වැඩිලා නැති ඉඳලා හක්‍රිය වෙලා තියෙන්නේ. ඒක 109ක් තමයි ප්‍රතිශතයක් පෙන්වන්නේ. අනිත් එක 91ක් වැඩ කරනවා. ඒක හොඳටම තියෙනවා. ඒ ඉඳලා ඒ වකුගඩුව ඉන්ෆෙක්ෂන් යන්නේ ඉඳලා ඒක හරන් දාන්න ඕනේ කියලා අපිට කිව්වා ලෙඩ් ඩිච් එකේ ડોක්ටර් කෙනෙක්. ඊටාගේ අනාගතයේ ඉතලා අපි කැමති වුණා ඒකට ඒ සෛල කර්මය කරන්න. 2022 12 වෙනි මාසේ 24 වෙනිදා ඒ සෛල කර්මය කරා. එදිනා අවස්වරුවේ පුතා මුත්‍රා කරේ නැහැ. පසුදින උදේ පුතා මුත්‍රා කරේ නැහැ. ඒතකොට පුතා ඉදිමෙන්ඩ පටන් ගත්තා. අපි වෛද්‍යවරු එතනදීම අල්ට්‍රාසවුන්ඩ් ස්කෑන් එක කරා. බල්ල ගුවන්තර මෙයාට පොඩි ප්‍රශ්නයක් දෙනවා අනිත් වකුගඩුවත් පෙන්වන්නේ නැහැ ඒ ස්කෑන් එකෙන් කියලා අපිට කිව්වෙත් අයිසු දහන්න නැහැ කියලා කියලත් ආන්තිමට අයිසු එකේ තමයි ළමයා දැම්මේ ඊට පස්සේ ආයි පළවෙනි වාට්ටුවට මාරු කළා එයා මාස 3ක්ම කරකට කිට් වෙන කහලයක් හිටියා දවස් 3කට පස්සේ පළවෙනි වාට්ටුවට දාලා අපිට කිව්වා ඉඳගෙන තාත්තා අම්මා හම් වෙන්න ඕනේ කියලා ડોක්ටර්ලා වාගේ පුතාට පොඩි වැරදීමක් අපේ අතින් වෙලා තිනවා අපි ආව මොකද්ද ප්‍රශ්නේ කියලා එතකොට කිව්වා ඉඳගෙන අපේ අතින් වතපසු වීමක් වෙලා තියෙන ඉඳ එයාගේ වකුගඩු දෙකම අයින් වෙලා තියෙන්නේ අපිට කරකියා ගන්න දෙයක් නැහැ මේ වෙලාවේ බියකිය දරුවාගේ මවද ඒ සම්බන්ධයෙන් අදහස් පළ කළා. මේ ડોක්ටර්ලා විශ්වාස කරනවා මේ අපි අර ඔපරේෂන් එකට කැමති උනේ. ආයිත් දැන් ඒ ડોක්ටර්ගේ මම ඇහුවා. එයා කිව්වා නෑ අම්මා ඒක අකුකරවකින් යට ජීවත් වෙන්න පුළුවන්. එයාගේ දකුණු පැද්ද වකුකුණ හොඳට තියෙනවා. ඒක කිසි ප්‍රශ්නයක් ඒකත් එක්ක තියන්න පුළුවන් ජීවත් වෙන්න පුළුවන් යාගේ ජීවිත කාලයටම කියලා. ඊට පස්සේ මම ඇහුවා තව වකුකඩක යට බද්ධ කරන්න වෙයිද කියලා. නෑ අම්මා එහෙම ඕනේ නෑ. යට එයාගේ එකෙම ජීවත් වෙන්න පුළුවන්. එහෙම කියලා කිව්වා. ඊට පස්සේ තමයි අපි කැමති උනේ. අන්තිමට මගේ ළමයාගේ වකුකඩ දෙකම නෑ කියලා කිව්වා. ඒකෝල අපිට සහයෝගය වෙල ළමය කොමර මේර ගන්නවා මේකට විකල්ප තියෙනවා ඩයලසිස් කරන්න පුළුවන් ඒ ඉඳ බය වෙන්න එපා මාස 3කින් වගේ උගලන්ට අපි වකුකඩ ඔයලා යාට බද්ධ කරලා යාව ජීවත් කරවන්නම් කියලා තමයි කිව්වේ ඒක විශ්වාස කරන මේ හිටියේ මේ ડોක්ටර් තම්බ වෙලා අපි කතා කරා බලන්න ඔය බනවා කිව්ව විතර කිසිම දෙයක් එයා බැලුවේ නැහැ දරුවාට වකුගඩුවක් බද්ධ කිරීමේ කටයුතුද විවිධ හේතුන් මත වෛද්‍යවරුන් විසින් ප්‍රමාද කළ බවයි දරුවාගේ ඥාතියෙකු පැවසුවේ මේ මාස 8ක් මේ ඔපරේෂන් එක කරලා අද වෙනකම් මේගොල්ලන් තව වකුගඩුවක් ඕන්නේ කියලා කිසිම ට්‍රයි කරෙත් නැහැ මේගොල්ලන් දුන්නෙත් නැහැ අන්තිමට කිව්වා මේගොල්ලන් බෙහෙත් නැහැ කියලා මෙදාරියේ අපි ගිහිල්ලා කිව්වා දැන් ඕගොල්ලන් අපි දෙන report උත් match වෙන්නේ නැහැ එතකොට ඕගොල්ලන් උත් ඔයලා දෙන්නේ නැහැ අපි report ටික ඉල්ලුවා අපි private හරි මෙයාව එක්කන් ගිහිල්ලා ඕගොල්ලන්ගෙන් අපි කිසිම එකක් බලාපොරොත්තු වෙන්නේ නැහැ ડોක්ටර්ගෙන් අපි කිසිම එකක් ඒගොල්ලන්ගේ වරද්ද කියලා අපි බලාපොරොත්තු වෙන්නේ නැහැ අපි අපේ වේදම් කරන්නේ මේ අපේ බබාව බෙහෙන්නලෝ කියලා අපි ට්‍රයි කරා. මේගොල්ලන් ඒ report එකක්වත් දුන්නේ නැහැ. ඊට පස්සේ මස්සිනා රණ්ඩු වෙලා රණ්ඩු කරලා තමයි ඒ ඉල්ල ගත්තේ. එතකොට යාගේ කාලය ඉවරයි. මේ සම්බන්ධයෙන් අද දිනන රජුවේ ආරෝහල ළමාරෝහලේ අධ්‍යක්ෂ වෛද්‍ය ජීවිජී සූර්ය මහතාගෙන් විමසීමක් කළා. එහිදී ඔහු පැවසුවේ දරුවාගේ වකුගඩු අක්‍රමවත්ව පීඨීම හේතුවෙන් ශල්‍ය කර්මයක් සිදු කළ අතර එම සත්කම අතරතුර නිරෝගී වකුගඩුවද ඉවත් වී ඇති බවයි.
මේ දරුවාගේ වකුගඩු පිහිටීම අක්‍රමවත් වීම මත වම්පස ඒ අක්‍රිය වූ වකුගඩු වක්‍රීමේදී එම වකුගඩුවටම අනිත් පසේ අර වකුගඩුවත් ත්‍යාබද එකට ඇලි පිහිටීම මත ඉවත් කිරීමේදී අනිත් වකුගඩුවත් ඉවත් වී තියෙනවා. ඒ අනුව මේ දරුවා මේ දප්පා රිටියරය ළමා රෝහලෙත් ඒ වගේම නිවසේදී ඩයලිසිස් ප්‍රතිකාර ලබමින් වකුගඩුව බද්ධ කිරීම සඳහා හිටියා. ඒ සඳහා අවශ්‍ය කටයුතු කරමින් පැවැත්ුණා. ඒ අතරතුරේදී සිබීජියක් ඇතුළු වීම මත මේ දරුවා ඊයේ දිනේදී දැරිසක්කාරයේදී මේ ගිල්ල තියෙනවා. සාමාන්‍යයෙන් වකුගඩු පිහිටන්නේ වකුගඩු දෙකක් පුච්චලෙකුට තියෙනවා වම් පස හා දකුණු පස. නමුත් මේ දරුවාගේ උපත්තියෙන්ම මේ වකුගඩු දෙකම එකට යාබද වෙලා පිහිටීම නිසා එම එක වකුගඩුවක් සකර්මණය වෙලා ඒක සිබීජිය ගිහිල්ලා ඒ නරකීම මත වකුගඩු ඉවත් කිරීමේදී අනිත් වකුගඩුවත් ඉවත් වෙලා තියෙනවා. එහෙම සල්ල කර්මයේදී ඒක හඳුනා ගැනීමට හැකියාවක් ලැබිලා නැහැ. මේ නිසා මේ දරුවාට වකුගඩු බද්ධ කිරීමට පෙර සිබීජිය ආසාදනය වෙලා තමයි මේ දරුවා මේ ගිල්ල තියෙන්නේ. Big story. මද්‍රව්‍ය චෝදනාවලට පෙරදු කරවෙකු වූ ශ්‍රී ලාංකිකයෙකුට කුවේටයේදී මරණ දඬුවම නියම කර තිබෙනවා. 2016 වසරේදී කුවේට් රාජ්‍ය රැකියාව සඳහා පිටත්ව ගොස් ඇති අදාළ පුද්ගලයා 2019 වසරේ මද්‍රව්‍ය සන්තකයේ තබා ගැනීමේ චෝදනා මත අත්අඩංගුවටගෙන තිබූ බවයි ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශය පැවසුවේ. ඔහු සන්තකයේ අයිස් මද්‍රව්‍ය කිලෝග්‍රෑම් එකහමාරක් සහ හෙරොයින් මද්‍රව්‍ය ග්‍රෑම් 500ක් පමණ තිබිය ඇති බවයි වාර්තා වන්නේ. එනුව ඊයේ රට බන්ධනාගාරයකදී එම පුද්ගලයා එල්ලා මරණයට පත් කර තිබෙනවා. මේ සම්බන්ධයෙන් අදහස් දක්වූ ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ මාධ්‍ය ප්‍රකාශක ගාමිණී සෙනරත්යාපා මහතා ප්‍රකාශ කළේ අදාළ පුද්ගලයා එප්පාවල ප්‍රදේශයේ පදිංචිව සිටි 43 හැවිරිදි අයෙකු බවයි. ඔහුගේ අවසන් කැමැත්තට අනුව මෘතදේහය මෙරටට ගෙන්වා ගැනීම සඳහා අවශ්‍ය පියවර ගන්නා බව ගාමිණී සෙනරත්යාපා මහතා සඳහන් කළා. ඔහුගේ අවසාන ඉල්ලීමක් තිබුණා ඔහුගේ මృతදේහය මෙරටට ගෙන්වා දෙන එක, ඔහුගේ මවට ලබා දෙන්න කියන එක. ඒ සම්බන්ධයෙන් අවශ්‍ය මූල්‍ය ප්‍රතිපාදන කාර්යාංශය විසින් දැනටමත් අනුමත කළා තියෙනවා. ඒ අනුව ඒ අවශ්‍ය කටයුතු සිදු කරනවා කියන එක මේ අවස්ථාවේ ප්‍රකාශ කරන්න ඕනි. පණිවිඩයක් විදිහට ශ්‍රී ලාංකිකයන් ලබා දෙන්නේ ඒ රටේ තියෙන නීතියට අනුගත වෙන්න, ඒ රටේ තියෙන නීතිය අනුව වැඩ කටයුතු කරන්න, යම් නීති විරෝධී කටයුත්තක් කළොත් ඒ වගේ අවස්ථාවකදී රජයක් වුණත් රජයක් විදිහට මැදිහත් වීමට අපිට තියෙන අවකාශය ඉතාමත් අඩුයි. මොකද ඔබ ඒ රටේ නීතියට පරිබාහිරව නීති විරෝධී කටයුතු කිරීම සම්බන්ධයෙන් අවසාන තීරණ රටේ තියෙන නීතියේ සහ නීති පද්ධතිය අනුව ක්‍රියාත්මක වෙන නිසා ඒ සම්බන්ධයෙන් කාර්ය වර්ධවල් සම්බන්ධයෙන් රටකට මැදිහත් වීමට තියෙන අවකාශ අඩු වෙනවා. කුවේටයේ තුල ශ්‍රී ලාංකිකයින් 143 දෙනෙකු සිරගතව සිටින අතර ඔවුන්ගෙන් 115 දෙනෙකුම මද්‍රව්‍ය චෝදනා ලැබුවන් බවයි වාර්තා වන්නේ. මේ අතර නීති විරෝධී ලෙස කුවේට් රාජ්‍යයේ රැඳී සිටි ශ්‍රී ලාංකික ගෘහ සේවිකාවන් 62 දෙනෙකු යලි මෙරටට පිටුවහල් කර තිබෙනවා. එරට ශ්‍රී ලංකා තානාපති කාර්යාලයේ මගින් තාවකාලික ගුවන් ගමන් බලපත්‍රය යටතේ පිටුවහල් කරන ලද ඔවුන් පිරිස අදාළ කටුනායක ගුවන්තොටුපළ වෙත පැමිණි බවයි අද දිනන ගුවන්තොටුපළ වාර්තාකරු පැවසුවේ. ඉන් 59 දෙනෙකු ගෘහ සේවිකාවන් වන අතර ඉදිරි 30 පිරිමි ගෘහ සේවකීන් වනවා. පාර්ලිමේන්තු මන්ත්‍රී අමරකීර්ති අතුකෝරණ මහතාගේ ඝාතන සිද්ධිය සම්බන්ධයෙන් චෝදනා ලැබ සිටින සැකකරුවන් 37 දෙනා අපමත මුදාහැර තිබෙනවා. ගම්පහ ත්‍රිපුද්ගල විනිසුරු මඩුල්ල හමුවේ පිළිබඳව නඩුව අද විභාගයට ගත් අවස්ථාවේ රක්ෂිත බන්ධනාගාරගත කර සිටි විත්තිකරුවන් 32 දෙනා සහ සෙසු විත්තිකරුවන් 5 දෙනා අධිකරණයට ඉදිරිපත් කෙරුණා. යනුව සියලු විත්තිකරුවන්ට දැඩි අපකොන්දේසි මත අප නියම කිරීමට විනිසුරු මඩුල්ල තීරණය කර තිබෙනවා. දේවගති ජෙරොම් ප්‍රනාන්දුගේ බැංකු ගිණුම් පරීක්ෂා කිරීමේදී රුපියල් බිලියන 12.2ක මුදල් හෝමාරු වීම පිළිබඳව තොරතුරු අනාවරණය කරගෙන ඇති බව නීතිපතිවරයා ශ්‍රේෂ්ඨාධිකරණයට දෙනුම් දී තිබෙනවා. ඒ සම්බන්ධයෙන් විමර්ශන සිදු කරන බවයි නීතිපතිවරයා වෙනුවෙන් පෙනී සිටි අතිරේක සොලිස්ටර් ජෙනරාල් ප්‍රියන්ත නාමාන මහතා අධිකරණයට දෙනුම් දී ඇත්තේ. දේවගති ජෙරොම් ප්‍රනාන්දුගේ බැංකු ගිණුම් 11ක් පරීක්ෂාවට ලක් කිරීමේදී මෙම තොරතුරු අනාවරණය වී ඇති අතර ආගමික සංහිඳියාවට බාධා කිරීම සහ මුදල් විශුද්ධීකරණ වැළැක්වීමේ පනතේ යටතේ දේවගතිවරයා සම්බන්ධයෙන් පරීක්ෂණ සිදු කරන බව අතිරේක සොලිස්ටර් ජෙනරාල් ප්‍රකාශ කර තිබෙනවා. දේවගති ජෙරොම් ප්‍රනාන්දු අත්අඩංගුවටගෙන නීති ක්‍රියාත්මක කරන්නේ ඉල්ලා පූජ්‍ය ඇල්ලේ ගුණවංශ හිමියන් ඇතුළු පිරිසක් ගොනු කළ මූලික අයිතිවාසිකම් පෙත්සම අද කැඳවූ අවස්ථාවේදී අතිරේක සොලිස්ටර් ජෙනරාල් ප්‍රියන්ත නාවාන මහතා මෙම දැනුම් දීම සිදු කළ බවයි අද දෙරණ අධිකරණ වාර්තාකරු පැවසුවේ. ඇතැම් ද්‍රවිඩ දේශපාලන පක්ෂ ජනමාර්ගික අර්බුදය ඔවුන්ට පාර්ලිමේන්තුවට පැමිණීමට ඇති හොඳම මාර්ගය ලෙස සලකන බව පාර්ලිමේන්තු මන්ත්‍රී ගාමිණී ලොකුගේ මහතා පවසනවා. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ මාධ්‍ය හමුවකට එක්වමින් ඔහු ප්‍රකාශ කළේ විපක්ෂයේද ඍජු මතයක් ඉදිරිපත් නොකරන බවයි.
ඒ පිළිබඳව ජනාධිපතිතුමා ඉතාම වැදගත් තීන්දුවක් ගත්තා. එතුමා කිව්වා මම 13 දෙන්න ලෑස්ති, හැබැයි මේ ඉන්න පක්ෂ විපක්ෂ මන්ත්‍රීවරු ඔක්කොම එකඟ වෙන්න ඕනේ. එතුමා ඉතාම පැහැදිලිව ඒක තේරුම් කළා දුන්නා. ඒ හින්දා අද තාමත් සමහර ද්‍රවිඩ දේශපාලන පක්ෂ කල්පනා කරන්නේ මේ ජනමාර්ග අල්ගේ ඒගොල්ලන්ට පාර්ලිමේන්තු වෙන්න තියෙන හොඳම මාර්ගය. එක්කම අපේ ප්‍රධාන දේශපාලන පක්ෂ සමහරව වැනෙනවා මිසක් වචනයක් කියන්නේ. එදා සජිත් ප්‍රේමදාස මහත්තයා ඇවිල්ලා මොනවද කිව්වේ කියලා මට තේරුණේ නෑ. ඩලස් ඇවිල්ලා මොනවද කිව්වේ කියලා අපිට තේරුණේ නෑ. මේකේ ඇත්ත වශයෙන්ම අවංකවයේ එලින් කතා කරන්න ඕන. මාලිමා ආවෙත් නෑ. මාලිමාම වගේ කියන්න ඕනේ මේ රටේ ආර්ථිකය මේ තත්ත්වයට පත් වෙන. මොකද දීප අවස්ථාවක ඒගොල්ලෝ කරපු කටයුතු හින්දා මේ රටේ ආර්ථිකය විශාල බාධාවක් වුණා. ජාතික ජනබලවේගයේ හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රි නලින්ද ජයතිස්ස මහතා පුත්තලම ප්‍රදේශයේ පැවති ජනහමුවකදී ප්‍රකාශ කළේ උතුරේ දේශපාලන පක්ෂ හරහා උතුරේ ජනතාව රැවටීමට ආණ්ඩුව උත්සාහ කරන බවයි. ගමාණ්ඩ රැල් වික්‍රමසිංහ ජනාධිපතිය දැන් දන්නවා ජනාධිපති වර්ණයක් කියනවනේ ජනත් අපේක්ෂකය අහුබඩ පත් වෙන්නේ ඒ කඳවුරේ අන්න එතකොටක් ගාලා මේ පැත්තට දානවා මේ රටේ බෞද්ධ ජනතාවට එක එක දේවල් දැන් මහා විහාර සංවර්ධන කතා කරන රයිල් එක පාන මහා විහාර සංවර්ධන කතා කරන දවස් දෙකක් යනකොට උතුරේ දේශපාලන පක්ෂය ඇතුළත් අය දේශපාලන පක්ෂ ගෙනල්ලා කොහොමද අවබලයේ වැඩිපුර දෙන්නේ කොහොමද 13න් එහාට බලය ක්‍රියාත්මක කරන්නේ කොහොමද දැන් මේ පළාත් සභාව තියන්නේ නැති මිනිහා පළාත් පාලන ඡන්ද තියන්නේ නැති මිනිහා 13න් එහාට බලය ගැන කතා කරනවා මේ කාට මේ කතා කරන්නේ යලිත් වතාවක් උතුරේ දේශපාලන පක්ෂ හරහා උතුරේ ජනතාව රවට්ටා මේ රටේ කවදාවත් උතුරේ ජනතාවටවත් ඒ ජනතාවගේ සාධාරණ ඉල්ලීම් වලට අහුම්කන් දීලා නැහැ ඒව ඉෂ්ට කරලා නැහැ දකුණට හදනවා එකක් උතුරට හදනවා තව එකක් ඡන්දිලක් කරගෙන මේක අර පරණ සුපුරුදු සෙල්ලම තමයි සෑම පක්ෂයක්ම තමන්ට බලය ලබා ගැනීම සඳහා දෙමළ ජනතාවගේ ගැටලුව භාවිත කළ බව සමගි ජනබලවේගයේ පාර්ලිමේන්තු මන්ත්‍රී විජිත විජේමුණිසෝයි සමහතා ප්‍රකාශ කළා සර්වපාක්ෂමලුව කැඳවපු එක හොඳයි. නමුත් අරමුණ හොඳද නරකද කියලා අපිට කියන්න පුළුවන් කමක් නැහැ. චේතනාම් වික්කවේ කම්මං වදා. මොකක්ද නැහැ මේකේ තියෙන යටි අරමුණ මොකද්ද කියලා අපිට කියන්න පුළුවන් කමක් නැහැ. අද බලය බෙදන්න හදනවා. හැබැයි බලය බෙදුවත් බලය බෙදෙන්නේ නැහැ. බලය නිකන් බැදෙනවා. එකතැන. ඒක තමයි වෙන්නේ. මොකද වක්‍රව ඒ බලය කැරකිලා විධායක ජනාධිපතිවරයා අතරට පත් වෙන සේයාවක් තමයි අපිට පේන්න තියෙන්නේ. මොකද පළාත් සභාව එකක්වත් බලාත්මක නැහැ. ඒ වගේම ආණ්ඩුකාරවරු පළාත් සභාව පාලනය කරන්නේ. ඒතකොට මේ ආණ්ඩුකාරවරු හරහා බලය ජනාධිපතිතුමා වෙත පැවරෙන. ඒක තමයි වෙන්නේ. මොකද අර රටක් ආපු යකාට ගමක් කනවා කියන එක වැඩක් නෙමෙයිනේ. ඒ වගේ පළාත් පාලන ඡන්දේ තියපු නැති යා පළාත් සභා ඡන්දේ තියයි කියලා අපි විශ්වාස කරන්නේ නැහැ. දැන් මෙතෙක් කල මේ රටේ දේශපාලන පක්ෂ දෙමළ වේවා සිංහල වේවා මේ හැම පක්ෂයක්ම Tamanට බලය ලබා ගැනීම සඳහා මේ දෙමළ ජනතාවගේ හරි මේ වාර්ගික ප්‍රශ්නය පාවිච්චි කරා. අතුරුදන්වන්ගේ ගැටලුවලට නිසි විසඳුම් ලබා දෙන ලෙස හා මුලතිව් කොක්කුතුඩුවාවේ මිනිවල සම්බන්ධයෙන් නිසි පරීක්ෂණයක් පවත්වන ලෙස ඉල්ලමින් උතුරු නැගෙනහිර පළාතුල අද හර්තාල් ව්‍යාපාරයක් කැඳවා තිබෙනවා. උතුරු නැගෙනහිර අතුරුදන්වන්ගේ ඥාතීන් විසින් කැඳවා ඇති මෙම හර්තාල් ව්‍යාපාරයට සහයෝගය පළ කරමින් යාපනය කෙලනුච්චිය මන්නාරම සහ මුලතිව් දිස්ත්‍රික්කවල වෙළඳ සැල් රැසක් වසා දමා ඇති බවයි අද දිනන වාර්තාකරු පැවසුවේ. හර්තාලයේ පිටුවෙන් පූර්ණ සහයෝගය ලබා දෙන බවට යාපනයේ විශ්වවිද්‍යාල ශිෂ්‍ය සංගමය ඒකාබද්ධ නිවේදනයක් නිකුත් කරමින් ප්‍රකාශ කර තිබුණා. කෙසේ වෙතත් වවුනියාව, අම්පාර සහ ත්‍රිකුණාමල යන දිස්ත්‍රික්කවල හර්තාල ව්‍යාපාරය සාර්ථකව ක්‍රියාත්මක නොවන බවයි වාර්තා වන්නේ. හර්තාලය සම්බන්ධයෙන් නිසි දැනුවත් කිරීමක් සිදු නොවීම හේතුවෙන් වවුනියාව නගරයේ ඇතැම් වෙළඳ සැල් විවෘත කර ඇති අතර තවත් වෙළඳ සැල් වසා දමා තිබූ බව අද දින වාර්තාකරු පැවසුවා. අතුරුදන්වන්ගේ ගැටලුවලට දේශීය යාන්ත්‍රණයකින් ස්ථිර විසඳුමක් නොලැබෙන බැවින් ඒ සඳහා ජාත්‍යන්තර පරීක්ෂණයක් සිදු විය යුතු බවයි හර්තාල ව්‍යාපාරයේ කැඳ වූ උතුරු නැගෙනහිර අතුරුදන්වන්ගේ ඥාතීන් පවසන්නේ. බුලතිව් කොක්කුතුඩුවායි ප්‍රදේශයෙන් හමු වූ මිනිවල්වල් තුළ අතුරුදන්වන්ගේ මිනිස් අස්ථි කොටස් පවතින බවට සැක කරන බවද ඔවුන් පෙන්වා දෙනවා. ආරක්ෂක කැමරා දර්ශනයක් මකා දැමීමට සේවකයෙකුට බලපෑම් කළ බවට හිටපු ජනාධිපති ඩොනල්ඩ් ට්‍රම්ප්ට නව චෝදනාවක් එල්ල වී තිබෙනවා. ඩොනල්ඩ් ට්‍රම්ප් වෙත සංශෝධිත අධිචෝදනා පත්‍රයක් යටතේ ආරක්ෂිත තොරතුරු හිතාමතා රඳවා ගැනීම සහ බාධා කිරීම ඇතුළු චෝදනා තුනක් ඉදිරිපත් කර ඇති බවයි වාර්තා වන්නේ. කෙසේ වුවද ඩොනල්ඩ් ට්‍රම්ප් නව චෝදනා ප්‍රතික්ෂේප කර තිබෙනවා. ඔහු පවසන්නේ 2024 ජනාධිපතිවරණයට ඉදිරිපත් වීම වැළක්වීම සඳහා සියලු චෝදනා ගොනු කර ඇති බවයි. අද දිනන ප්‍රවෘත්ති සමාප්තයි. මේලඟ ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය 5:06ට. අද දිනන පැය ප්‍රවෘත්ති ප්‍රකාශය 5:01ට බලාපොරොත්තු වන්නේ.